හරි, ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ මේ මගේ eShop web series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේකේ අපි කතා කරන්න වෙලා තියෙන්නේ අපේ sign up process එක ගැන. ඉතින් මං දැන් ඔයාලට sign up process එක පැත්තට ගියොත්, මේ තියෙන්නේ මගේ sign up process එක. ඉතින් මේකේ මගේ තියෙනවා මං කලින් කිව්වා වගේම email, text field පහක් තියෙනවා. ඉතින් මේ හැම එකම අපි වැලිඩේෂන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ හැම එකකටවත්, ඒ කියන්නේ හිස්ස කියලා මේ sign up button එක ප්‍රෙස් කරාට ඒක යන්නේ නෑ, එරර් එකක් එනවා. මේ අර දැන් please enter your first name කියලා. ඉතින් එන්නේ ඔන්න මේ first name එක ගහනවා අපි. හරි, ටෙස්ට් කරලා ගහන්නම් මං. ඊට පස්සේ ඒකට ගියාට පස්සේ last name එක ගහන්න කියලා එනවා. ඊට පස්සේ email එක ඉල්ලනවා, බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගහමු ටෙස්ට් කියලා විතරක් බෑ. අපි දැන් මෙතන දුන්නාට පස්සේ invalid email කියලා එනවා. මොකද ඇඩ් මාක් එක නැති හින්දා. gmail dot com කියලා ගහනවා. ඊට පස්සේ අපිට පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඉතින් පාස්වර්ඩ් එක සාමාන්‍යයෙන් අපි කැරක්ටර්ස් 4කින් වගේ දුන්නාට පස්සේ ඒ ආයෙ ඉල්ලනවා. ඉතින් කැරක්ටර්ස් පහත් 20ක් අතර තියෙන්න ඕන කියලා. ඉතින් අපි ඒකට ඔය වගේ පාස්වර්ඩ් එකක් දෙනවා. ඊට පස්සේ මේකේ නම්බර්ස් ටිකක් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ වැලිඩ් නම්බර්ස් ටික විතරයි. ඒ කියන්නේ ඒක අතෝ දැන් ඔහොම 456 ඔහොම ගහලා ඉවරලා අපි ගමු. දැන් මේකේ තියෙන 4යි. ඒ විදිහට ගත්තාට පස්සේ එනවා මොබයිල් නම්බර් එකේ තියෙන 10ක් අතර කියලා. අපි මේකේ දෙකක් විතර අඩු කරලා බලමු. මොකටද නෑ. එතකොට මේකේ එන්නේ, ඒ කියන්නේ must be, ඒ කියන්නේ ඒ ටෙලිෆෝන් නම්බර් එකේ කැරක්ටර්ස් 10කින් එන්නේ කියලා. ඊට පස්සේ අපි මේකේ වැලිඩ් විදිහට දෙමු. ඔය විදිහට දුන්නාට පස්සේ ඉතින් අපිට ඊට පස්සේ මේල් එක අපි මං තෝරනවා. ඊට පස්සේ ඒක වුණා. ඒ කියන්නේ අපි ඩේටාබේස් එක පැත්තට ගියා. අපි ඩේටාබේස් එක පැත්තට යන්. ඔව්, සෝරි. ඩේටාබේස් එක පැත්තට ගියාට පස්සේ මම දැන් මේක රීෆ්‍රෙෂ් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි දැන් දැම්ම යූසර් ඇවිල්ලා තියෙනවා මේකේ පාස්වර්ඩ් එකත් ඒ විදිහටම ඇවිල්ලා වෙලාවත් එක්කම තියෙනවා. ඊට පස්සේ අපි යමු දැන් මෙයාගේ කොහොමද මේ ප්‍රොසෙස් එක වෙන්නේ කියලා බලන්න. ඊට පස්සේ ගියාට පස්සේ මේ තියෙන්නේ සයින් අප් එකේ ප්‍රොසෙස් එක. ඒ කියන්නේ සයින් අප් එකට ඩේටා පාස් වෙන ටෙක්ස්ට් ෆීල්ඩ් එකත්, බටන් එකත් ඒ ටික ඔක්කොම. මේකේ හැම එකකටම මම ටැග් එකක් දාලා තියෙනවා. ඒ ටැග් එකකින් තමයි මෙයා වල්ලලා තියෙන්නේ ID එකක් විදියට. ඊට පස්සේ එතන තව දීලා තියෙනවා අපේ ඩ්‍රොප් ඩවුන් එකට ටිකක් ඒකේ මුලින්ම මෙතන සර්ච් එකක් වෙනවා. මුලින්ම ජෙන්ඩර් එක සර්ච් කරලා ජෙන්ඩර් ටේබල් එකකින් ජෙන්ඩර් එක සර්ච් කරලා ඉවරලා ජෙන්ඩර් ID එකයි ජෙන්ඩර් නේම් එකයි මෙතන ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ අපි ගියොත් කනෙක්ෂන් එක පැත්තට මේ තියෙන වගේ කනෙක්ෂන් ෆයිල් එක. ඊට පස්සේ මේක සිංගල්ටන් පැටර්න් එකෙන් තමයි හදලා තියෙන්නේ. මෙතන ගත්තොත් මේ තියෙන මගේ කනෙක්ෂන් එකේ මෙතන තමයි හොස්ට් නේම් එක. මේ තියෙන යූසර් නේම් එක, මේ පාස්වර්ඩ් එක, මේ වගේ ඩේටාබේස් එක, මේ පෝට් එක. ඊට පස්සේ අතනින් එන අපේ කුවරිය මෙතනට වැටිලා මේකෙන් තමයි රිසල්ට් සෙට් එක අවුට් කරන්නේ. ඊට පස්සේ අපි ගියොත් අපේ ස්ක්‍රිප්ට් එක පැත්තට මෙතන මගේ මෙතනින් එන හැම එකක්ම මෙතන මේ ID, mobile, email කියලා තියෙන හැම එකක්ම මෙතන මගේ මෙතන මම මේ වේරියබල් එකට අල්ලලා තියෙනවා. ඒවෙන් අපි ෆෝම් ඩේටා කරලා ඒ ෆෝම් ඩේටා මේ ටික ඔක්කොම ඇපෙන්ඩ් කරලා තියෙනවා. ඊට පස්සේ ගත්තොත් මේකේ එන ඔක්කොම ෆයිල් එකේ ඩේටා ටික අපි යවනවා sign up process කියන ෆයිල් එකට. ඉතින් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ ආපු ඩේටා ටික ඔක්කොම පෝස්ට් මෙතඩ් එකේ මේ පැත්තටම අරගෙන තියෙනවා. ඊට පස්සේ ගත්තොත් මේකේ මම වැලිඩේට් කරපු දේවල් ටික මේ විදිහටම තියෙනවා. If else ladder එක තියෙනවා. ඊට පස්සේ ඒකේ. ලැඩර් එක ඉවර වෙන විදිහටම තියෙනවා. ඊට පස්සේ මෙතන අපි රෙජෙක්ස් පැටර්න් එක යූස් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපි ඊමේල් වැලිඩේෂන් වලට ක්ලාස් එකක් යූස් කරලා තියෙනවා මෙතනදී. ඊට පස්සේ ගත්තොත් අපි මෙතන මුලින්ම සර්ච් කරනවා මේ යූසර්, ඒ කියන්නේ අපි එන්ටර් කරන යූසර් වගේ කෙනෙක් මෙතන ඉන්නවද කියලා. එතන නැත්තම් එතන use another with already exist කරලා දෙනවා. ඊට පස්සේ මේ මෙතනින් අපි අපේ එයා රෙජිස්ටර් කරලා සක්සස්ෆුල් මැසේජ් එක ලියලා දෙනවා. ඉතින් මේ ඔයගොල්ලෝ බැලුවේ මගේ දෙවෙනි වීඩියෝ එක e-shop එක සම්බන්ධව. මේකේ මං කරේ sign up process එක ගැන කතා කරන එක.